ආයිබෝන් කියලා පිළිගන්නවා හිරු ටෙක් විතින් කියන තවත් එක අලුත් වීඩියෝ එකකට. ඉතින් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ how to create YouTube channel කියන එක. ඒ කියන්නේ අපි YouTube channel එකක් කොහොමද හදන්නේ කියලා කතා කරපු පළවෙනි වීඩියෝ එකේ දෙවෙනි කොටස තමයි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට ඔයා මේකේ දෙවෙනි කොටස බලන්න කලින් අනිවාර්යෙන් පළවෙනි කොටස බලලා එන්න. ඒක තමයි හොඳම දේ. නැත්තම් මේක තේරුමක් නැති වෙයි. මොකද ඔයා මුලින්ම YouTube channel එකක් ඉස්සරහට කරගෙන යන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් ඔයා මුලින්ම බලන එක තමයි හොඳම දේ. ඉතින් අපි වැඩි කතාවක් නැතුව යන් කොහොමද ඒක කරන්න කියලා බලන්න. දැන් අපි කලින් හදාගත්ත YouTube channel එකක් තියෙනවානේ. එතකොට අපි YouTube channel එක හදලා ඉවරනට පස්සේ අපි කොහොමද ඒකේ settings ටික හදාගන්නේ කියලා දැන් කතා කරමු. මූලික settings ටික මේ ටික අනිවාර්යෙන් හදලා තියන්න ඕවා channel එක කරගෙන යන පටන් ගත්ත දවසේ ඉඳලාම හදලා තියන්න. ඒක ගොඩක් හොඳයි ඔයාට. ඉතින් මේ විදිහට ඔයා YouTube එකට ගිහිල්ලා ඔයාගේ account එකට යන්න. ඒකලා ඔයාගේ මෙතන YouTube Studio කියලා එකක් ඇති. ඔයා එකට යන්න. ඊට පස්සේ ඔයාට අපි මුලින්ම කතා කරමු settings ටික හදාගන්නේ කොහොමද කියලා. මෙතන settings කියන්නේ මේ channel එකේ general settings ටික. අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ settings ගැන විස්තර ටික. එතකොට ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරමු channel එක කොහොමද customize කරගන්නේ කියන එක. general එකේදී මෙතන හම්බ වෙනවා අපිට currency එක ඒක USD විදිහටම තියන්න. ඊට පස්සේ channel කියන එක තියෙනවා. මෙතන එතකොට channel එකේ basic info. ඔයාගේ country එක විදිහට ශ්‍රී ලංකා දෙන්න. ඔයා මෙතනට USA දෙනවා නම් ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ කිසිම. ඔයා එක USA දෙන්න ඒ USA දුන්නත් ඔයා AdSense ඉල්ලනකොට ඔයා ඒක country එක 70 country එක විදිහට මාරු කරලා දාන්න. ඒක ගොඩක් වෙලාවට හොඳයි. නැත්නම් සමහරවිට reject වෙන්න වෙන ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් නිසා එහෙම කරන්න. ඊට පස්සේ මෙතන මේ keywords කියලා එකක් තියෙනවා. මේක ගොඩක් වැදගත් ඔයාගේ channel එක මුල් කාලේ grow වෙන නිසා. ඒ කියන්නේ මුල් කාලේ ඔයාගේ channel එක උඩට ගේන්න ඕනේනේ. keyword කියන එක වැදගත් ගොඩක් වෙලාවට. එතනදී ඔයාට පුළුවන් ඔයා කරන වීඩියෝස් දැන් මෙතනදී සිංහල ටෙක් සම්බන්ධ නම් එතකොට e-money ඒ වගේ ඔයා මොන සම්බන්ධිත වීඩියෝ කරන්නේ ඒකට මොනවද තියෙන keywords ඔයාට keywords search කරගන්න පුළුවන් tools තියෙනවා Ahref Google keyword planner එහෙම නැත්නම් YouTube එකේම keywords ඔයාට search කරගන්න ඕන තරම් tools තියෙනවා free ඒ වගේම ඔයා search කරලා ඒවට traffic එකක් තියෙනවද කියලා බලලා ඔයාට පුළුවන් මේ keywords ටික ඔයාගේ එකට ඇතුළත් කරගන්න. ඒ කියන්නේ traffic එකක් තියෙන ලංකාවේ හොඳයි කියලා හිතෙන. එහෙම නැත්නම් ඔයා පිටරටකට YouTube channel එකක් කරනවා නම් ඒ රටවල වලට ගැලපෙන keywords කොහෙන්ද මොනවද තියෙන්නේ? difficulty එක අඩු keywords මොනවද කියලා හොයලා ඔයාට පුළුවන් මේ ටිකේ දාන්න. මෙතනදී word 500ක් යනකම් ඔයාට පුළුවන් keywords දාගන්න. keyword එක ගැහුවා කමාවක් දාලා enter කරපුවාම keyword එක වදිනවා ඔටෝම. එතකොට මෙතන keyword දානකොට මෙතනදී ලංකාවේ YouTube channel එකක් නම් ඔයා බලන්න ඉස්සෙල්ලා මේක පිටරට YouTube channel වලට අදාළයි. ඔයා බලන්න ඉස්සෙල්ලා ඔයාගේම වර්ගයේ, ඒ කියන්නේ ඔයාගේම විදිහේ videos කරන channels තියෙනවද කියලා. අපි තුන් මම ටෙක් නම් කරන්නේ ඔයාට පුළුවන් මෙතන channels bro කියලා හරි SL geek වගේ එහෙම keywords දෙන්නත් ඔයාට පුළුවන් මෙතනදී. ඒතර ඔයා ඒ keywords දෙන එක හොඳයි. එතකොට ඔයාගේ channel එක ටිකක් suggest වෙනවා. ඒ කියන්නේ ඔයාගේ channel එක අර අතරතුරේදී පෙන්නනවා. එතකොට ඒ විදිහට ඔයාට පුළුවන් ඔයාගේ කැටගරි එකෙම වීඩියෝස් කරලා ටිකක් ජනප්‍රිය වෙච්ච channel තියෙනවනේ. ඒ වගේ ඒ කියන්නේ වීඩියෝස් වැඩිපුර බලන කට්ටිය ඒ වගේ keywords උත් දෙන්න පුළුවන් මෙතෙන්ට. හැබැයි මතක තියාගන්න අනවශ්‍ය ගොඩාක් keywords දෙන්න එපා. මේ ඒක තේරුමක් නැති වෙයි. පුළුවන් තරම් අදාළ ඒවා සහ අර මං කිව්ව විදිහව එකතු කරගන්න. මුල් කාලේ ඔයා grow වුණාට පස්සේ ඔයාට පුළුවන් ඒක අයින් කරන්න. එහෙම නැත්නම් අනිවාර්යයෙන්ම ඔයා AdSense ඉල්ලනවා නම් ඔයාගේ channel එක කාලයක් ගියාට පස්සේ ඔයා AdSense ඉල්ලනවා නම් ඊට පස්සේ ඔයා අනිවාර්යයෙන්ම මේ keywords වලින් අනවශ්‍ය දේවල් ටික අයින් කරලා තමයි AdSense ඉල්ලන්න ඕනේ. ඒක ගොඩක් හොඳ වෙයි ඔයාට. නැත්තම් ඔයාගේ නිකන් spam වගේ වෙනවනේ. එතකොට වෙන channel වල names දාලා එහෙම keywords තියෙන එකට වැඩිය හොඳයි ඔයාගේම keyword ටිකක් තියෙන එක. ඉතින් ඒ විදිහට ඔයාට පුළුවන් මේ keywords ටික දෙන්න. keywords ගැන මොනවා හරි අමතර ප්‍රශ්නයක් තියෙනවා නම් අපේ comment section එකේ comment එකක් දාලා අහන්න මම කියලා දෙන්නම්. මේ settings වල basic info වල මේ දෙක තමයි තියෙන්නේ. මේ keywords කියන ගොඩක් වැදගත්. ඒක හරියටම දාගන්න. දැන් මෙතන ඔයාලට පේනවා ඇති දාලා තියෙන ඒවා. ඒක හරියටම දාගන්න. ඒක channel ඔයාගේ channel එකේ SEO වෙනවා. ඒ කියන්නේ ඔයාගේ channel එක YouTube එකේ ටිකක් උඩට එනවා. එහෙම ඒකට බලපානවා. ඊට පස්සේ advanced settings වල තියෙන්නේ audience select කරගන්න. එතකොට මෙතනදී අහලා තියෙනවා මේ ඔයාගේ channel එකේ videos kids ලට හදන්න කියලා. එහෙම kids හදනවා නම් ඔයා yes කියලා දෙන්න. මොකද එතකොට YouTube kids කියන එකේ එක පෙන්නනවා වෙනමම. ඒක නිසා එහෙම yes කියලා දෙන්න. එහෙම නැත්නම් ඔයාලට තනි වීඩියෝ එකට ඒක රිවිව් එකක් ඕන නම් මේ විදිහට අන්තිම මේ I won't review this settings for every video කියන එකට ටික් එක දෙන්න. ඊට පස්සේ මේ ads එක තාම නෑ අපිට.
ඊට පස්සේ මේ විදිහට මේ settings ටික තියාගන්න automatic caption වල settings view කරන අයට ඔයාගේ වීඩියෝ ක්ලිප් කරගන්න අවශ්‍යතාවය දෙන්න. ඊට පස්සේ feature eligibility කියන එක. එතකොට මෙතනදී තියෙන්නේ ඔයාගේ features ටික eligible වෙනවද? ඒවට අවශ්‍ය requirement ටික. කියන්නේ ඒවට අවශ්‍ය දේවල් සම්පූර්ණ කරපුවාම මේ features ටික enable වෙනවා. මෙතන දීලා තියෙන requirement ටික. එතකොට මෙතන තියෙනවා standard ඒ features ටික active වෙන features ටික. එතනදී ඒක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ තියෙන upload default කියන එක. එතකොට මෙතනදී ඔයා වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා නම් ඔයාගේ ටයිටල් එක ඒ කියන්නේ මෙතනදී මේක අර same දෙයක්. ඒ කියන්නේ අර template එකක් වගේ. අන්න එහෙම දෙන එකක් අහන්නේ. ඔයාට හැම ටයිටල් එකකටම ඇතුළත් වෙන්න ඕන දෙයක් තියෙනවා නම් මෙතන type කරන්න. description එක same description. ඒ කියන්නේ සමාන description එකක් නම් තියෙන ඒකත් මෙතනින් add කරලා තියන්න. එතකොට ඔයාට වීඩියෝ එකකින් වීඩියෝ එකටත් ඒක වෙනස් කරගන්න පුළුවන්. common description එකත් මෙතන තියෙනවා. ඊට අමතරව ඔයාට වීඩියෝ එකකින් වීඩියෝ එකටත් ඒක වෙනස් කරගන්න පුළුවන්. ඒකට දේවල් එකතු කරගන්න පුළුවන් සහ ඒකෙන් දේවල් අඩු කරගන්නත් පුළුවන්. එතකොට visibility එක text ටික. ඒ කියන්නේ මේ text නම් තනි වීඩියෝ එකකින් තනි වීඩියෝ එකට දාන එක තමයි හොඳ. පුරවන්න බෑ. මේ description එක වගේ තමයි ගොඩක් වෙලාවට මේ comment එකක් තියෙනවා නම් ඒක දාලා තියන්න. ඒක හොඳයි. එතකොට මේ advanced settings වලත් මේ ටික select වෙලා තියෙන ටික එහෙම තියන්න. ඔය කොහොමත් වීඩියෝ එකක් දානකොට වීඩියෝ එකෙන් වීඩියෝ එක බලන්න මේ settings හරියට හදාගන්න ඔයාට අවශ්‍ය වෙන විදිහට. මෙතන තියෙන permission කියන එක. එතකොට ඔයාගේ mail වලට permission දෙන්න පුළුවන්. ඊට අමතරව මෙතනින් invite කරන්න පුළුවන් ඔයාට තව mail එකකට ඔයාගේ channel එකේ content upload කරන්න, comment කරන්න, එහෙම නැත්නම් වෙන වෙන action, public action කීපයක් ගන්න ඔයාට මෙතනින් තව කෙනෙකුට invite කරන්න පුළුවන් ඔයාගේ channel එක manage කරගන්න. ඊට පස්සේ මේ community කියන එක. එතකොට මෙතන තියෙන්නේ moderatorsලා, standard moderatorsලා, එහෙම approved usersලා ඒ වගේ හදන ටිකක්. මේවා නම් මුල් කාලේදී අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක නිසා ඒ ගැන එච්චර worry වෙන්න දෙයක් නැහැ. ඔයාගේ channel එක කරගෙන යන්න. ඒ ටික තමයි මේ YouTube එකේ ඔයාගේ channel එකේ settings යටතේ හදාගන්න තියෙන්නේ. ගොඩක්ම වටින්නේ මේ channel settings කියන ඇතුළේ තියෙන ටික විතරයි. ඒ ටික තමයි ගොඩක්ම වටින්නේ. ඉතින් ඒ විදිහට තමයි ඔයාගේ YouTube channel එකේ settings එක හදාගන්නේ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද channel එක customize කරගන්නේ සහ ඒ customize කරගද්දී අපි සැලකිලිමත් වෙන්න ඕනේ දේවල් ටික සහ ඒ settings වෙනස් කරගන්නේ කොහොමද කියලා අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් මේ වීඩියෝ series එක හරි මේ වීඩියෝ එක හරි ඔයාලට වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරගෙන යන්න. එතකොට ඔයාලට අපේ ඉස්සරහා videos උත් බලා ගන්න පුළුවන්. tech සම්බන්ධ දේවල් ගැන තමයි ගොඩක්ම එදිනෙදා එන ප්‍රශ්න සහ tech සම්බන්ධ දේවල් ගැන අපි වීඩියෝ කරන්නේ. ඉතින් ඔයාලට වැදගත් වෙයි කියලා හිතනවා නම් channel එක subscribe කරගෙන යන්න කියලා මතක් කරන ගමන් ගිහින් එන්න හැමෝටම සුබ දවසක්.